මගේ ජීවිතේ මම ලොකු වෙනසක් කරගත්ත දෙයක් තමයි මගේ මෝනින් රූටින් එක. ඉතින් මම නැගිටිට ගමන්ම උදේම කරන දේ තමයි උණු වතුර එකක් බොන එක. මේක මම කවදාවත්ම වරද්දන්නේ නැහැ. උණු වතුර බොන්න බැරි නම් යළිතුරක් හරි බොනවා. ඉතින් මේ වෙලාවට තමයි මම ෆෝන් එක බලන්නේ. මට ඇවිල්ලා තියෙන මේල්ස් මොනවද? එතකොට ඔයාලා මට දාලා තියෙන කමෙන්ට්ස්, Facebook, Instagram චෙක් කරන්නේ මේ වෙලාවට තමයි. इवागेम मंगवाड़ किया मेक मंगवाड़ मगे वेट लॉस वीडियो के वत्तुर मगे जीवते लक्ख वेन सकता वत्तुर कियाने वत्तुर कियाने गुडाक मगे जीवते लंकर सामान्य लीटर दिखकु तुनकु तत्र प्रमाण वत्तुर मन सामान्य लीटर बोतल वत्तुर दागाना इट पस्से दवसपुरा मम्मी के तीयागन वत्तुर बोना इवरण माया दागाना मगे टागट तम दवस मे वे बोतल तुनाक बोनाक इत मेक हरीम वेदगा वत्तुर कियाने अपे सामट अपे सौख्यट अपे को मे हेम देट मे वत्तुर आवाशाई वत्तुर बील इवरना पसे मम इला टी कदागा टी एक मैं गुडाक विलावट कमल विलावट ना मेदेवल के रही है नमद गुडाक विलावट मैं टी एक अदागा मेकट इंग रुटी का तल दागा इवागेम विशेष दिखना इन साल लेट दिखा हेम वेलना है नमद तीन विलावट मैं अनिवार इन साल लेट दिखाकना मुख्य इन साल वेली अपे स्ट्रेस रिलीफ कर सहयोग या क्लबा दिन थी एक इन साल टीका तेक इन साल लेट दिखाक उदय दागन पुलना हरीम हाई स्ट्रेस तीनाना स्ट्रेस पड़ा कड़क रन पुलवा इन साल तेका दागने मम्मी वागे दुर्वल जन लेरला मेवागे पुटे वाड़ेला तेक बोणी मेत मत हरीम असल सीनरी पेनावा गसल कुरो इनावा लेन बतकावा इवागे हरीम लसन हरी लसन पेनावा मेतन तीन मम्मी इतनी तेक बोना सामान्य विना दाला मम्मी वे गना गुडक विलावट मैं उदय कुलकंद कदागना संहार दस टी एक बोण नो कुलकंद बोणे संहार दस टी एक बील कुलकंद बोण ई थिंक सतीर दिथुम पारा कुलकंद कदागण मगे जीवते अनिवार्य दिया विलातीन ई थिंक एतम हाई विशेष सम टापे मम गुडक विटमीन वर्ग इवे किसी मध्य पावचिकरण पुलवंतर आहार वलिंत मे विटमीन टी हदागे इतनी एक सह कुलकंद मैं सामान्य मेवागे लेस्तर गना गुडक विलाट मम्मी को कलन कीरा तीन मैं फ्रिज के कलन लेस्ती कल दागन तीन कुल टीक मे हूदल तीयन इतना पोल टीक मेट दीवा अरगे मैं कुल कदागना इतनी मैं हरीम लेसी इतकोट मे दीवा कलन लेस्ती कल तीन सो उदेट हदागन इतर तीयन संहार जब करना डेली करना बेरीवे अब पुलवंतर विलावट आड़ फ्री विलावट कुल कंदी आहार पान वाली करना अनिवार्य उदय आहार हरीम वेदगा जीवते लड़ रोग वाली आरक्षा नीरोगी वैंड मैं हेमदेम इनाट पास मैं उन्न खाली वर्षक दागना मैं वर्षक दागने मदर असने वत्र वाली अत्र हरी फ्रेश वर्षक दागत्र पास इलाट वेडट की करा हरी मसान हरी लेसी वेडट की पटांगा इलाट वर्ष दागे मैं क्रीम टी पावित करना मन विधुपकरण मम्म गुडाक सलीकली मत अक्तम मेक ड्यूरबिटी इवागे घना सलीकली मत अब एत्र मेकन प्रयोजन अतीनवाद अब मेकिंग एत्र पड़वान इतनी मम्मी लगे मगे विधुपकरण आया त्रेनरा मेकन वीडियो का पिन मंगड़ कि दागनी इतनी मम्मी तीन विशेष मंगत विधुपकरण मैं एत्र गुडाक प्रयोजन आगतीना मगे मे आफ्राइक थिंक हरीम लेसी मगे वेड कटोट थिंक विद्युत उपकरण विस्तार अभी मुड़ तंगे पावचिकरण बाना तपड़ पावचिकरण लेसी अपे वेड कटोट लेसी बांड मैं गुडा कि उदाहरण मैं वेजिटेबल पीड मट और तुनक मम्मी के अरगना मट हरीम लेसी मालवा कपा गण कैरेटल या क्रह गंड थिंक अलगेडिया पत्गण हरीम लेसी एक विनाडी करगण पुलवांग मे देवा थिंक मेवा देवा अपे जीवते मुड़ता लंकर अपे वेडा पास विनवा उन्न देवा खरदर या तो करगा पुलवांग
ඇත්තටම දැන් රටේ තියෙන වාතාවරණයත් එක්ක අපිට එළවලු ටිකක් හොයාගන්න එක පළතුරු ටිකක් හොයාගන්න එක ඇත්තටම හරිම අමාරුයි. එකක් ගණන් වැඩි අනිත් එක හොඳ පිරිසිදු පොහොර දාපු නැති එළවලු පළතුරු හොයාගන්න හරිම අමාරුයි. ඉතින් ගොඩක් කලාවට මම ඕගනික් ආහාර පාන වලට ආහාර පාන පාවිච්චි කරන්න පෙළඹිලා තියෙනවා. සුපර් මාකට් එකකින් වුණත් ඕගනික් ආහාර පාන තමයි ගොඩක් කලාවට ගන්න ට්‍රයි කරන්නේ. ඉතින් විශේෂයෙන්ම මම පලා වර්ග වගේ දේවල් ගන්නවා. මම දන්නම තැන් වලින් තමයි ගන්නෙ. මොකද මේවට ගොඩක් පොහොර දානවා. ඒක නිසා මම කවදාවත් දන්නේ නැති තැන් වලින් පලා වර්ග ගන්නෙ නැහැ. දන්න තැනකින් පලා වර්ග ටිකක් ගෙන්න ගන්නවා හැමදාම. විශේෂයෙන්ම ගොටුකොළ මුකුණ වෙන වගේ දේවල්. මේ නිසා දිනපතා මට ගොටුකොළ වගේ සම්බෝලයක් කන්න කැඳ එකක් හදාගන්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඒ වගේම මම පටන් ගත්තා පොඩියට එළවලු ටිකක් පලා වර්ග ටිකක් හදන්න. ඇත්තටම මේක පටන් ගත්ත අවදියේ තියෙන නිසා මම ඔයාලට මේක ඉදිරියේදී පෙන්වන්න. මම මේ ක්‍රමයේ ඇත්තටම කියනවා ගිය අවුරුද්ද තමයි පටන් ගත්තේ. මං කන බත් ප්‍රමාණය අඩු කරලා ඒ වෙනුවට එළවලු ටිකක් මාළු කෑල්ලක් ඒ වගේ මස් ටිකක් පලා වර්ග ටිකක් සලාදයක් වැඩිපුර කන්න. මේක ඇත්තටම කියනවා එකපාර කරන්න ටිකක් අමාරුයි ක්‍රමානුකූලව කරගන්න. ඉතින් මං කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩු කරලා පුළුවන් තරම් එළවලු මාළු වර්ග වගේ දේවල් තමයි ආහාරයට ගන්න බලන්නේ හැම වෙලෙම. Happiness is homemade. මම නම් ඒක 100%ක්ම පිළිගන්නවා. මොකද කඩවල් වලින් කනවට වඩා ගෙදරින් කන එක එක පාරක් නෙවෙයි දහස් පාරක් හොඳයි. අපේ සෞඛ්‍යයට ආරක්ෂාවට පිරිසිදුකමට ඒ වගේම අපේ මුදල් ඉතුරු වෙනවා. ගොඩක් වෙලාවට කඩින් කනකොට අපිට සල්ලි වියදම් වෙනවා වැඩි. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට ගෙදර හදාගෙන කන්න. ගෙදර හදාගෙන එකම දේවල් නෙවෙයි එක එක දේවල් try කරලා බලන්න. අපි කඩෙන් කන්නේ නැත්නම් අපිට සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් ඒ ඉතුරු කරගන්න සල්ලි වලින් ඔයාලට වෙනස් කෑම ගෙනල්ලා වෙනස් කෑම හදන්න පුළුවන්. මේක නම් මම අනිවාර්යයෙන්ම කරන දෙයක්. මේ වගේ දේවල් කරාම උයන එක ඔයාලට බෝරින් නෑ. හරි ලේසියෙන් ඉක්මනට උයා ගන්න පුළුවන්. අපි උයන දේවල් ටික ඒ කියන්නේ අපේ කරපිංච ටික ලුණු ටික බීලුණු සුදු ලුණු මිරිස් මේ දේවල් ටික ඔක්කොම කලින් ලෑස්ති කරගත්තොත් එහෙම උයන වෙලාවට හරි ලේසියෙන් ඔක්කොම ටික කරගන්න පුළුවන්. වැඩි කරදරයක් නැතුව. ඒ වගේම ඉතුරු වෙන කෑම වලට ඔයා මොකද කරන්නේ? මේක නම් මම ටිකක් කාලයක් ඉඳන් කරන දෙයක්. මම කරන වැඩි සමහර වෙලාවට උයන ප්‍රමාණය චුට්ටක් අපිට අවශ්‍ය ප්‍රමාණයට වඩා පොඩි ප්‍රමාණයක් වැඩි කරනවා. ඊට පස්සේ ඒ ඉතුරු වෙන කෑම ටික සාමාන්‍යයෙන් දවස්සක් දෙකක් විතර එකතු කරලා මේ වගේ මම හොඳට බත් එක හොඳට රත් කරලා ඒකට මොනවා හරි කරවල කෑල්ලක් හරි බිත්තරයක් හරි දාලා එහෙම නැත්නම් පරිප්පු ටිකක් කනලා හරි පාරි අයිනකට කොහේ හරි ගිහිලා දානවා සතෙකුට කන්න. ඉතින් මේක පොඩි දෙයක් කරන්න පුළුවන් දෙයක්. හරි ලේසින් කරන්නත් පුළුවන්. ඉතින් වියදමක් යන්නේත් නැහැ වැඩි වියදමක් යන්නේ අපි ඉතුරු කරලා අයින් කරන කෑම. මේ වගේ අයින් විසි කරන්නේ නැතුව සතුන්න දෙන්න පුළුවන්. මේ වගේ වැඩවලට වගේ gederinna පොඩි බබාලවත් සහභාගී කරව ගන්න පොඩි කාලෙන් තමයි යාලට හොඳ දේවල් කියලා දෙන්නේ. ඉතින් ඒක ගොඩක් වැදගත් ළමයින්ගේ ජීවිතයට උනත්. ඒ වගේම ෆ්‍රිජ් එක ක්‍රමානුකූලව වස් කර ගැනීම මම මේක ඔයාලට කලින් සම්පූර්ණ වීඩියෝ එකක්ම කියලා දුන්න හින්දා වැඩි විස්තර කියන්නේ නැහැ. මේකත් මගේ ජීවිතේ වෙනස් කරපු ලොකු දෙයක්. මොකද වියදම අඩුයි මම මේ විදිහට කරාම වැඩි හැම වෙලෙම shopping යන්න ඕනේ නැහැ, බඩු ගේන්න ඕනේ නැහැ. බඩු ටික ආරක්ෂා කරගෙන අවශ්‍ය වෙලාවට ගන්න පුළුවන්. හැමදේම ලෑස්ති කරලා තියෙන නිසා උයන්නත් හරි පහසුයි. තවත් වැදගත්ම දෙයක් තියෙනවා. රෑට මම කරන දෙයක් මේක. ඇත්තටම කියනවනම් මම කිසිම වෙලාවක කුස්සිය අස් කරන්න නැතුව නිදාගන්නේ නැහැ. මොන අපහසුතාවය තිබ්බත් කොහොම හරි කුස්සිය අස් කරලා තමයි නිදාගන්නේ. මේකට හේතුවක් තියෙනවා. අපි මේ රෑට ඉතුරු වෙන ඉඳුල් ටික වළන් ටික තියන්න නැතුව හොල්දලා හොඳට කුස්සිය අස් කරලා ගෙදරත් අතු කාලා නිදාගත්තොත් එහෙම ඔයාට උදේට නැගිටිනකොට හොඳ නැවුම් හැඟීමකුත් එක්ක තමයි ඇවිදි වෙන්නේ. මොකද පරණ වළම් පිඟන්නේ නැහැ, කෝප්ප නැහැ, කුණු නැහැ ගෙදර. නැගිටින්නේ හරිම ප්‍රබෝධමත් විදිහට, හරිම ලස්සන නිවසකින්ද හරිම පිරිසිදු නිවසකින්ද. ඉතින් හරි ආස හිතෙනවා ඒ වැඩේට. ඉතින් ඒක නිසා මේකට සාමාන්‍යයෙන් ඔයාලට පැය භාගයක් විතරයි. ඉතින් මේ පැය භාගය කැප කරන්න ඔයගේ උදේවරුව සුන්දරව ගෙවන්න. ඒ පැය භාගය මම නම් කැප කරන මගේ උදේවරුව. එතකොට හරිම ලස්සනයි සුන්දරයි. ඉඳුල් ගෑවිලා නැහැ කොහෙවත්. දකින්න ආසයි කුස්සිය, වැඩ පටන් ගන්න ආසයි අලුතෙන්. ඉතින් ඒක නිසා මම මේක අනිවාර්යයෙන්ම කරන දෙයක්. මගේ හැම දෙයක් මස් කරලා අතුගාලා තමයි මම නිදාගන්න යන්නේ. ඉතින් මේක මම පුරුද්දක් විදිහට කරන දෙයක් අනිවාර්යෙන්ම.
मगे जीवित विनस्तन बल तवादेम मम महान मैं क्लास गीलगन गे मगे जीवित लक विनसाने हेतु मम अंदी मट हरम लेसी महलांदीनपड़वा मट आवाज डिजाइन गतिना मैं महलांदीन मनोहर अंदर मैं लकना बल दिपेल विशेष मे डेनियम वगे देवागे हदागन पुलवा टी शर्ट लकना हदागन पुलवा मम्मी हेमोट योजना करना महानिगन गण वायस प्रश्न आकने हरम प्रयोजन आना जीवित कवद हर वो बब्बागे मरी महगन पुलवा ई थिंक एक मम्म कवदावा रिग्रेट करते मम्म गुड काडांबर विन मैं मगे जीवित विनाश कर दीवा मंग इतना वाल प्रयोजन मे दीवा मे वगे विनस वीडियो मैं वाला हमें ना तेनाली वाले सब दवा सा।